ඔබ මේ වන විට වචන 18ක් පාඩම් කරගෙන තිබෙනවා. ඔබේ මතකයේ රඳවාගෙන තිබෙනවා. අද තවත් වචන 6ක් අලුතෙන් ඔබේ මතකයට එකතු කරගනිමු. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. ජූලයි ජූලි මාසය. ඕගස්ට් අගෝස්තු මාසය. සෙප්තැම්බර් සැප්තැම්බර් මාසය. ඔක්තෝබර් ඔක්තෝබර් මාසය. නොවැම්බර් නොවැම්බර් මාසය. ඩිසෙම්බර් දෙසැම්බර් මාසය. මේ උත්සාහය අගය කරනවා නම් ඔබ ප්‍රයෝජනයක් ලබා ගත්තා නම් ඔබගේම නාලිකාව ට්වින් බෙල්ස් සබ්ස්ක්‍රයිබ් කරන්න, අනිත් අයටත් දැනගන්න, මේ වීඩියෝව ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Wish you a bright future for all of us.